My dear smart learners, welcome to Smart Learning Curves YouTube channel. අද අපි කතා කරන්නේ අනාගත කාල future tense වාක්‍යයක් හදන හැටි. ඉතාම සරල අනාගත කාල වාක්‍යයක් හදන හැටි. ඊට කලින් පුංචි ඉල්ලීමක්, ඔයා මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් අපේ channel එක subscribe කරන්න. මේ පාඩම් සියල්ල අපි ඔයාලට කියලා දෙන්නේ සම්පූර්ණයෙන්ම නොමිලේ. පාඩමේ ටිකක් කියලා දීලා ඊටු ටික ඉගෙන ගන්න. අපේ ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න කියලා කිසිම වෙලාවක කියලා නැහැ. ඒ නිසා අපේ channel එක subscribe කරන්න අපට කරන උදව්වක් හැටියට. ඔයාට ඒ සඳහා කිසිම මුදලක් වැය වෙන්නේ නැහැ. හරි. අපි යමු අද පාඩමට. ඇය වෛද්‍යවරියක් වේවි. අනාගත කාලයේ සිදුවිය හැකි දෙයක් ගැන මේ කියන්නේ. ඇය දැන් වෛද්‍යවරියක් නෙවෙයි. නමුත් අනාගතයේදී ඇය වෛද්‍යවරියක් වේවි කියලා කියන්නේ. ඔවුන් ගුරුවරුන් වේවි. හෙට දවස හොඳ දවසක් වේවි. හෙට දවස හොඳ දවසක් වනු ඇත. මෙහෙම කියන්නේ මේ sentences අනාගත කාලය ගැන කියවෙන වාක්‍ය බව ඔයාට අඟවන්න ඕන නිසා. අපි සාමාන්‍ය කතා කරන භාෂාවෙන් කියනවා නම් හෙට හොඳ දවසක් වෙයි කියන එක. ඔහු විනාඩි 10කින් සූදානම් වේවි. ඔහු විනාඩි 10කින් සූදානම් වනු ඇත. සාමාන්‍ය කතාවේදී නම් අපි කියන්නේ එයා විනාඩි 10කින් එයි කියන අදහස. මේ අදහස තමයි මේ වාක්‍යය කියන්නේ. මං විනාඩියෙන් එතන ඉන්නම්. අදහස මං විනාඩියකින් එතෙන්ට එන්නම් කියන එක. ඔවුන් සාදයේ ඉඳීවි. ඔවුන් පස්වරු 7 වෙද්දි සාදයේ ඉඳීවි. අදහස හවස 7 වෙද්දි එයාලා සාදයට එයි කියන එක. හරි. අපි බලමු මේ වගේ අදහසක් ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා. ඇය වෛද්‍යවරියක් වේවි. මේ වගේ අනාගත කාල වාක්‍යයක් ගොඩනගන්නේ මුලින්ම සබ්ජෙක්ට් එක. ඒ කියන්නේ මේ වාක්‍යයේ කර්තෘ. එහෙම නැත්නම් මේ වාක්‍යයේ ප්‍රධානියා. ඊළඟට will be. ඊළඟට වාක්‍යයේ ඉතිරි කොටස. The rest of the sentence. ඇය වෛද්‍යවරියක් වේවි කියන මේ sentence එකේ සබ්ජෙක්ට් එක. එහෙම නැත්නම් කර්තෘ වෙන්නේ ඇය කියන එක. she. ඊළඟට මේ sentence එක අනාගත කාල sentence එකක් නිසා will be යොදා ගන්නවා. sentence එකේ ඉතුරු ටික වෛද්‍යවරියක් කියන කොටස a doctor. She will be a doctor. දැන් ඔයා හිතන්න එපා will be කියන එකේ තේරුම වේවි කියන එක කියලා. අපි මේ sentence එකේ වේවි කියන වචනයෙන් කරන්නේ ඒ වාක්‍ය අනාගත කාලයට අයත් එකක් කියලා අඟවන එක. ඉංග්‍රීසි sentence එකේ will be යොදාගත්තෙත් ඒ විදිහටම ඒ sentence එක අනාගත කාල වාක්‍යයක් බව අඟවන්න සහ මේ she සහ a doctor කියන nouns දෙක සම්බන්ධ කරන්න. හරි. අපි මේ වගේ තව උදාහරණ කිහිපයක් බලමු. ඔහු ගුරුවරයෙක් වේවි. අනාගත කාලය. ඉදිරියේදී ඔහු ගුරුවරයෙක් වෙයි කියලා කියන්නේ. කොහොමද එතකොට මේ වාක්‍යය හදන්නේ? He will be a teacher. He will be a teacher. ඊළඟ උදාහරණය. හෙට හොඳ දවසක් වේවි. හෙට දවස හොඳ දවසක් වෙයි කියලා මේ කියන්නේ. It will be a nice day tomorrow. It will be a nice day tomorrow. සාමාන්‍යයෙන් අපි a good day කියලා කියන්නේ නැහැ. nice කියන වචනය තමයි යොදාගන්නේ. ඊළඟ උදාහරණය. මම විනාඩියෙන් එතන ඉන්නම්. I will be there. මම එතන ඉන්නම්. මේ sentence එකේ ඉන්නම් කියන වචනයෙන් කරන්නේ අනාගත කාලය කියලා ඇඟවීමක්. එතකොට ඉංග්ලිෂ් sentence එකේ
මේ අදහස අනාගත කාලයේ කියන අදහස will be වලින් ගන්නවා. ඒකයි මම අර මුලින්ම කිව්වේ will be කියන එකේ තේරුම වේවි කියලා හිතන්න එපා කියලා. එතකොට මේ sentence එකේ විනාඩියෙන් කියන අදහස කියන්නේ in a minute කියලා. ඉංග්‍රීසි කතා කරද්දී ඔයාට මේ වගේ පොඩි දේවල් හුඟක් වැදගත් වෙයි. ඒ නිසා ඒවා මතක තියාගන්න. පුරුදු පුහුණු වෙන්න. එතකොට මේ sentence එක I will be there in a minute. I will be there in a minute. කතා කරද්දී අපට පුළුවන් මේ I will කියන වචන දෙක contract කරලා සංකෝචනය කරලා I'll කියලා කියන්න. I'll be there in a minute. I'll be there in a minute. ඔයාට pronouns එක මේ will යොදා ගනිද්දී pronoun එක උඩුකමා double L L දෙකක් යොදලා contraction එක හදාගන්න පුළුවන්. pronouns සහ contractions ගැන දන්නේ නැති අය ඉන්නවා නම් ඒ පාඩම් වල links description box එකේ සහ පළවෙනි comment එකේ තියෙනවා. ගිහින් බලන්න. හරිද? ඊළඟ උදාහරණය. එයා විනාඩි 10කින් සූදානම් වේවි. එයා විනාඩි 10කින් ලෑස්ති වෙයි කියන එක. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? දැන් ඔයාලට පුළුවන් වෙන්න ඕන. He will be සූදානම් වෙනවට ඉංග්‍රීසියෙන් කියන්නේ ready. අපි සිංහලෙනුත් කියන්නේ ready කියලානේ නේද? ready ද කියලානේ අහන්නේ. එතකොට he will be ready විනාඩි 10කින් කියලා කියන්නේ කොහොමද? කලින් sentence එකේ විනාඩියෙන් කියලා කිව්වේ in a minute. එතකොට විනාඩි 10න් කියලා කියන්නේ in 10 minutes. ලේසි. He will be ready in 10 minutes. He will be ready in 10 minutes. එතකොට අපි මෙච්චර වෙලා කතා කරේ sentence එකේ subject එක singular noun එකක්. ඒක වචන නාම පදයක් වෙනකොට අනාගත කාල වාක්‍යයක් හදන හැටි. sentence එකේ subject එක plural noun එකක්. බහුවචන නාම පදයක් වෙනකොට අපි කොහොමද මේ ආකාරයේ අනාගත කාල වාක්‍යයක් ගොඩනගන්නේ? ඔවුන් ගුරුවරුන් වේවි. ඔවුන් they plural noun එකක්. එතකොට අපි යොදාගන්නේ ඊළඟට will be. වෙනසක් නැහැ. අනාගත කාල වාක්‍ය ලේසි. sentence එකේ subject එක singular වුණත් plural වුණත් will be තමයි යොදාගන්නේ. එතකොට මේ වාක්‍යය ගොඩනගන්නේ they will be teachers. They will be teachers. ඒවා ඔයාට වැදගත් වේවි. කොහොමද මේ වාක්‍යය ගොඩනගන්නේ? They will be important to you. ඒවා ඔයාට වැදගත් වේවි. They will be important to you. ඒ තොරතුරු ඔයාට වැදගත් වේවි කියලා කියනවා නම් that information will be important to you. That information will be important to you. මේ විදිහට ඔයා මේ වාක්‍ය රටාව යොදාගෙන විවිධ අදහස් ඉංග්‍රීසියෙන් ලියන්න සහ කියන්න පුරුදු වෙන්න. සුපුරුදු පරිදි එය සාමාන්‍ය දවසක් වෙයි. කොහොමද මේ අදහස ඉංග්‍රීසියෙන් කියන්නේ? It will be a normal day. A normal day. සාමාන්‍ය දවසක්. සුපුරුදු පරිදි කියලා කියන්නේ කොහොමද? As usual. It will be a normal day as usual. මේ වාක්‍යම එක busy දවසක් වෙයි. කාර්යබහුල දවසක් වෙයි කියලා කියනවා නම් it will be a busy day as usual. It will be a busy day
as usual. ඔන්න දැන් තමයි අද පාඩමේ වැදගත්ම කොටස. අපි ටිකක් අනාගත කාලය එහෙම නැත්නම් අනාගත කාල වාක්‍යයක් ගොඩනගන පසුබිම කොහොමද කියලා බලමු. ඔයාට මේක වැදගත් නැහැ කියලා හිතෙනවා නම් වාක්‍ය හදන්න ඉගෙන ගන්න එක විතරයි වැදගත් කියලා හිතෙනවා නම් මේ කියන දේ ටිකක් හොඳට අහන්නකෝ. අපි යම් වාක්‍ය රටාවක් ඉංග්‍රීසියෙන් ලියන්න එහෙම නැත්නම් කියන්න ඉගෙන ගන්නකොට ඒ වාක්‍යවල සිංහල තේරුම දැනගත්ත පමණින් ඒ වාක්‍ය භාවිතා කරන්න බෑ. ප්‍රායෝගිකව භාවිතා කරන්න අමාරුයි. හුඟක් අයට ඉංග්‍රීසි ලියන්න කියවන්න පුළුවන් වුණාට ඒ හා සමානව ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න ප්‍රධානම හේතුව එයා ඉංග්‍රීසි දන්නේ නැතිකම නෙවෙයි. ඉංග්‍රීසි දන්නේ නැත්නම් ලියන්න කියවන්නත් බැරි වෙන්න ඕනනේ. ඒ වගේම සමහර අය ලියන දේවල් වරදින අවස්ථා තියෙනවා. හුඟක්ම එක්සෑම් වලදී. ඒකටත් හේතුව ඉංග්‍රීසි දන්නේ නැතිකමම නෙවෙයි. මොකක්ද එහෙනම් හේතුව? ඔයා දන්න ඉගෙනගෙන තියෙන ඉංග්‍රීසි ටික භාවිතා කරන්නේ මොන අවස්ථාවේදීද කියලා දන්නේ නැතිකම. එහෙම නැත්නම් ප්‍රායෝගිකව යොදා ගන්න විදිහ අවස්ථාව පුරුදු පුහුණු වෙලා නැතිකම හෝ අවස්ථාව ගැන දැනුවත් වෙලා නැතිකම. ඒ නිසා යම් වාක්‍ය රටාවක් ඉගෙන ගන්නකොට ඒ වාක්‍ය භාවිතා කරන අවස්ථාව මොකක්ද කියලා දැනගන්න ඕන. අදාළ වාක්‍ය සිංහලට පරිවර්තනය කරගත්තේ නැතත් කමක් නැහැ. හරිද? අපි ඉදිරි පාඩම් වල ටෙන්සස් 12 ඒ කිව්ව ඉංග්‍රීසි කිව්ව ගමන්ම හුඟක් අයට මතක් වෙන්නේ මේ ටෙන්සස් 12නේ. මේ ටෙන්සස් 12 ඉගෙන ගන්නකොට ඔයාට උදාහරණ එක්ක පැහැදිලි කරන්නම්. ටෙන්සස් 12 දන්න අයටත් ඒවා භාවිතා කරන්න අපහසු වෙලා තියෙන්නේ ඇයි කියන දේ. අපි අහපව් අද පාඩමට යොමු වුණොත් අනාගත කාල වාක්‍ය හදන්න අපි ඉගෙන ගත්තා. අනාගත කාලය බව අඟවන්න අපි will කියන වචනය යොදා ගත්තා. අපි බලමු මේ will යොදාගෙන වාක්‍යයක් ගොඩනගන්න ඕන මොන වගේ අවස්ථාවලදීද කියලා. අංක 1 අනාගතය හෝ වර්තමානය ගැන විශ්වාසයන් ප්‍රකාශ කිරීමට. අනාගතය හෝ වර්තමානය ගැන විශ්වාසයන් ප්‍රකාශ කිරීමට. අංක 2 යම් කෙනෙක්ට කරන්න අවශ්‍ය දෙයක්, කරන්නට අපේක්ෂා කරන දෙයක්, එහෙම නැත්නම් කරන්නට කැමති දෙයක් ගැන ප්‍රකාශ කිරීමට. අංක 3 පොරොන්දු ලබා දීමට. අංක 4 ඉල්ලීම් සිදු කිරීමට. මේ අවස්ථා හතරෙදිම will කියන වචනය යොදා ගන්න පුළුවන්. අදාළ සෙන්ටෙන්ස් එක හදා ගන්න පුළුවන් will යොදාගෙන. දැන් ඔයා තේරුම් ගන්න ඕන දෙයක් තියෙනවා. අද පාඩමේ මේ අනාගත කාලය සම්බන්ධව ඇති වාක්‍ය රටාවලින් එක වාක්‍ය රටාවක් විතරයි අපි ඉගෙන ගන්නෙ. ඔයා දැන් කරන්න ඕන දේ තමයි අපි අද කතා කෙරුව උදාහරණ ටික මේ කිව්ව will භාවිතා කරන අවස්ථාවලට ගැලපෙනවද කියලා බලන්න ඕන. පාඩම අවසන් කරන්න කලින් මේ will භාවිතා කරන අවස්ථාවල පළවෙනි එක උදාහරණයක් අරන් පැහැදිලි කරලා දෙන්නම්. අනිත් අවස්ථා ගැන අපි ඉදිරි පාඩම් වලදී විස්තර ඇතුව කතා කරමු. එතකොට මේ will භාවිතා කරන අවස්ථාවක් කියලා අපි මුලින්ම කිව්වේ අනාගතය හෝ වර්තමානය ගැන විශ්වාසයක් ප්‍රකාශ කිරීමට
will යොදා ගන්නවා කියලා. අනාගතය ගැන විශ්වාසයක් ප්‍රකාශ කිරීමට. ඒ තොරතුරු වාට වැදගත් වේවි. අපි මේ කලින් කතා කළ සෙන්ටෙන්ස් එකක්. මෙතනදී කියන්නේ ඒ තොරතුරු අනාගතයේදී ඔයාට වැදගත් වෙයි කියලා. අනාගතය ගැන තියෙන විශ්වාසයක් තමයි මේ කියන්නේ. That information will be important to you. will යොදාගෙන තියෙනවා ඒ තොරතුරු ඉදිරියේදී එහෙම නැත්නම් අනාගතයේදී වැදගත් වේවි කියලා අනාගතය ගැන අපිට තියෙන විශ්වාසයක් කියන්න. ඒක ලේසියිනේ. එතකොට මොකක්ද මේ වර්තමානය ගැන තියෙන විශ්වාසයක් ප්‍රකාශ කිරීමට will යොදා ගන්න කතාව? පොඩි උදාහරණයක් අරන් පැහැදිලි කරන්න. අපි හිතමු ඔයයි ඔයාගේ යාළුවෝ කීප දෙනෙකුයි කතා වෙනවා හෙට තියෙන සාදයකට පාටි එකකට යන්න. පාටි එක තියෙන්නේ හවස 7:30ට කියලා අපි හිතමු. ඔයාලා කතා වෙනවා අපි 7 වෙද්දි පාටි එකට එමු කියලා. දැන් ඔන්න ඊළඟ දවසේ, ඒ කියන්නේ පාටි එක තියෙන දවසේ කෙනෙක් ඔයාගෙන් අහනවා ඔයාගේ යාළුවෝ අද පාටි එකට එනවද කියලා. එතකොට ඔයා මොකද්ද කියන්නේ? ඔයාලා 7 වෙද්දි පාටි එකේ ඉඳීවි. යාලා 7 වෙද්දි පාටි එකට එයි කියලා තමයි කියන්නේ. එතකොට මම දන්නවා එයි, ඒවි කිව වචනේ දැක්ක ගමන් ඔයා එක ඉංග්‍රීසියට පරිවර්තනය කරගනිද්දි come කියන වචනේ ඔයාට මතක් වෙයි. නමුත් එච්චර දුර හිතන්න ඕන නැහැ. They will be at the party by 7 pm. එතකොට මේ කියන්නේ අනාගතය ගැන ඔයාගේ විශ්වාසයක්. ඒක හරි. එතකොට අපි හිතමු දැන් වෙලාව හවස 7යි. ඔයා තාම ගෙදර ලෑස්ති වෙන ගමන් ඉන්නේ. ඔයා එක්ක පාටි එකට යන්න කියලා හිතාගෙන එක යාළුවෙක් ඔයාගේ ගෙදරට ඇවිත් ඉන්නවා. දැන් ඔයා ඒ යාළුවා එක්ක කියනවා ඔයාගේ අනිත් යාළුවෝ ටික නම් දැන් පාටි එකේ ඇත්තේ කියලා. එයාලා දැන් පාටි එකේ ඇත්තේ. ඒ කියන්නේ ඔයාලා කතා වුණේ 7ට පාටි එකේ ඉන්න. ඒ නිසා ඔයා පරක්කු වුණාට ඔයා විශ්වාස කරනවා ඔයාගේ යාළුවෝ ටික එයාලා දැන් ඇත්තේ පාටි එකේ කියලා. එතකොට මේ වර්තමානය ගැන ඔයාගේ විශ්වාසයක්. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? They will be at the party now. එයාලා දැන් පාටි එකේ ඇති. මේ ඇති කියන වචනය කියද්දී ඉංග්‍රීසි දන්න ඔයාට වෙනත් වාක්‍ය රටාවක් මතක් වෙන්න පුළුවන්. නමුත් අපි මේ අදහස කියන්නේ they will be at the party now කියලා. එතකොට අපි මෙහෙම හිතමු. දැන් පාටි එකට ඇවිත් ඉන්න යාළුවන්ගෙන් එතන ඉන්න කෙනෙක් ඔයයි දැන් මේ ඔයාගේ ගෙදර ඉන්න යාළුවයි ගැන අහනවා කියලා. එතකොට එයාලා ඔයාලා ගැන කියන්නේ එයාලා පරක්කු වෙයි කියලා. They will be late. එතකොට ඒ යාළුවෝ ටික අනාගතය ගැන විශ්වාසයක් තමයි මේ කිව්වේ. They will be late. එයාලා පරක්කු වෙයි කියලා. මම හිතනවා ඔයාලා පැහැදිලිව තේරුම් ගන්න ඇති මේ අවස්ථාව අනාගතය ගැන විශ්වාසය සහ වර්තමානය ගැන විශ්වාසය will භාවිතා කරලා කියන්නේ කොහොමද කියලා. යම් කිසි අපහදලි කරුණක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාගේ අදහස්, යෝජනා, චෝදනා සඳහාත් කමෙන්ට්ස් භාවිතා කරන්න පුළුවන්. මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් කරන්න. YouTube channel එකත් subscribe කරන්න. අලුත් පාඩමකින් අපි නැවත හමු වෙමු. ඔබට ජයග්‍රාහී සුබ දවසක්. Thank you.